කොහොමද ඔයාලට? අද 2026 පස්වෙනි මාසේ 7 වෙනිදා. වෙලාව රෑ 11:10යි. ගෝල්ඩ් චාට් එක ඕපන් කරලා බලද්දි සුපිරි ට්‍රේඩ් එකක් මිස් වෙලා. 4764 ඉඳන් 4690ට මූව් වෙලා. 0.01න් ගත්ත නම් ඩොලර් 74ක විතර ප්‍රොෆිට් එකක්. හැබැයි තවම මගේ වෙලාව හොඳයි. මොකද මම පාවිච්චි කරන මේ TG Super Ultimate Indicator එකේ පෙන්නන විදියට තව පැය කීපයකින් මට ට්‍රේඩ් එකක් ගන්න පුළුවන්. මාකට් එක 15 minute demand zone එකේ වැදිලා අප් වුණාට තවම පහළ කහ තැඹිලි පාටෙන් තියෙන ඕඩර් බ්ලොක් එකට ඇවිත් නෑ. මේක 15 minute order block එකක්. අනික මේ රතු පාටින් පෙන්නන්නේ 200 EMA එක. ඒ නිසා මෙතනදි මාකට් එක ස්ට්‍රෝං බුලිෂ්. ඉතින් ළමයි මම මේක කහ පාට බොක්ස් එකකින් මාක් කරලා 5 minute වලට යනවා. මරු. 5 minute වල ඕඩර් බ්ලොක් එක ළඟ තියෙන්නේ ඔයාලා කවුරුත් දන්නේ නැති මූවිං ඇවරේජ් එකක්. ඒක අපේ මේ ඉන්ඩිකේටර් එකේ විතරයි තියෙන්නේ. ඒකත් හරි. තව එතන 5 minute demand zone එකකුත් තියෙනවා. ඊළඟට පහළ තියෙන TG Super RSI එකේ දම් පාට RSI line එක වගේම රතු පාට බොලින්ජර් බෑන්ඩ් ලෝවර් ලයින් එකත් ඕවර්සෝල්ඩ් එකේ තියෙන්නේ. ඩයිවර්ජන්ස් පෙන්නනවා. ඩයිවර්ජන්ස් පෙන්නන RSI එකයි බොලින්ජර් බෑන්ඩ් එකයි එකට එකතු වුණු මේ වගේ ඉන්ඩිකේටර් එකක් නම් අපේ TG Super RSI එක විතරයි. ඔයාලටත් මේ ඉන්ඩිකේටර්ස් දෙකම දෙනවා. ඊට කලින් ට්‍රේඩ් එක දාමු. දැන් අපිට කන්ෆර්මේෂන් පහක් විතර තියෙනවා. එහෙනම් බය නැතුව ට්‍රේඩ් එක ප්ලේස් කරමු. මම ඕඩර් බ්ලොක් එකේ උඩ 4684න් ට්‍රේඩ් එක ප්ලේස් කරනවා. ඕඩර් බ්ලොක් එකේ ලෝ එකෙන් ඩොලර් 3ක් පහළට SL තියෙනවා. 1 to 2 RR එකකින් TP තියලා buy stop order එක ප්ලේස් කරනවා. මොකද දැන් රෑ එළි වෙනකන් යන ට්‍රේඩ් එකක් නේ. ඕනවට වඩා TP ගන්න ඕනේ නෑ. අපි චාට් එකේ 15 minute ගිහින් TG Super Ultimate Indicator එකෙන් බොලින්ජර් බෑන්ඩ් එක දාලා බැලුවම ඒකේ ලෝ ලයින් එකත් ඕඩර් බ්ලොක් එක ළඟ තියෙන්නේ. මේ තරම් කන්ෆර්මේෂන් තියෙනවා කියන්නේ මාකට් එක අපේ ලෙවල් එකට වඩා අනිවාර්යෙන් උඩ යන්න ඕනි. මොකද උඩ ලොකු ෆෙයා වැලියු ගැප් දෙකකුත් තියෙනවා. හරි ළමයි, අපි හෙට බලමු මොකද වෙලා තියෙන්නේ කියලා. අද 2026 පස්වෙනි මාසේ 8 වෙනිදා. දැන් වෙලාව රෑ 11:53යි. ඔන්න ඊයේ රෑ මම දාපු ට්‍රේඩ් එක අද උදේ වෙද්දි ප්‍රොෆිට් වෙලා. වැඩ ඇරිලා ගෙදර ආවම තමයි මේ ටික රෙකෝඩ් කරන්න පුළුවන් වුණේ. මම ඊයේ කියපු විදියටම මාකට් එක අප් වෙලා. ට්‍රේඩ් එක හෝල්ඩ් කළා නම් 1 to 7 RR වගේ යන්න තිබුණා. ඉතින් ට්‍රේඩින් ගැන ලොකු දැනුමක් නැතුව වුණත් ඉන්ඩිකේටර්ස් පාවිච්චි කරලා මේ විදියේ සුපිරි ට්‍රේඩ් ගන්න පුළුවන්. ට්‍රේඩින් වීව් ෆ්‍රී ඇකවුන්ට් එකට එක සැරේ ඉන්ඩිකේටර් 9ක් පාවිච්චි කරන්න පුළුවන් විදියට අපි හදපු TG Super Ultimate version 6 එක වගේම TG Super RSI version 3 එක සහ ඒකට හදපු ටියුටෝරියල් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් අපේ Patreon එකට සම්බන්ධ වෙලා ඔයාටත් ගන්න පුළුවන්..